ආයිබෝන් අද අපි ඔබට කතා කරන්නේ විශේෂ ස්ථානික සිට ඒ කියන්නේ ක්‍රිකට් ක්‍රීඩාව සම්බන්ධයෙන් කතා කළොත් ශ්‍රී ලංකාව තුල මේ ස්ථාන පිළිබඳ කතා නොකරම බෑ. ඒ තමයි අපේ රටේ ක්‍රිකට් ක්‍රීඩාවට අදාළව ප්‍රධාන ආයතනය තමයි ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය. ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය හැරුණුකොට මේ රට තුල ක්‍රිකට් ක්‍රීඩාවේ උන්නතිය වෙනුවෙන් විශාල සේවාවක් කරන ස්ථානයක තමයි මම ඉන්නේ. ඒ තමයි වෙළඳ සේවා ක්‍රිකට් සංගම් පරිශ්‍රය නැත්නම් මර්කන්ටයිල් ක්‍රිකට් ඇසෝසියේෂන් නැත්නම් අපි කෙටියෙන් හඳුන්වන්නේ MCA ක්‍රීඩාංගණයේ සිට තමයි මම ඔබට කතා කරන්නේ අද. අද සුවිශේෂී අවස්ථාවක් සනිටුහන් කරනවා මේ ස්ථානයේ තමයි ජාතික හා ජාත්‍යන්තර මට්ටමින් මේ වෙන විට ක්‍රිකට් ක්‍රීඩාව දිවා කාලයේ වගේම රාත්‍රී කාලෙත් ඉතාම ජනප්‍රියයි. මොකද ඔබ දන්නවා බොහෝ ලෝක කුසලාන ජාත්‍යන්තර මට්ටමේ ඉහළම තරඟ විශේෂයෙන් සීමිත පන්දු වාර තරඟ පැවැත්වෙන්නේ දිවා රාත්‍රී තරඟ ලෙස. ඉතින් ඒ නිසා දිනෙන් දින ශ්‍රී ලංකාව තුල පවා දිවා රාත්‍රී ක්‍රිකට් ක්‍රීඩාව නැත්නම් රාත්‍රී ක්‍රිකට් ක්‍රීඩාව නැරඹීමට ක්‍රීඩා කිරීමට බොහෝ දෙනා උනන්දු වී තිබෙනවා. ඉතින් ඒ මට්ටමින් ගත්තම මම හිතන්නේ වෙළඳ සේවා ක්‍රිකට් සංගමයක් කල්පනා කරන්නේ නැති දිවා කාලයේ මෙන්ම පහසුවෙන් ක්‍රීඩකයින්ට තරඟ පුහුණුව සඳහා අවස්ථාව ලබා දුන්නොත් ඔවුන්ගේ පරමාර්ථයන් ඉටු වෙනවා කියන කාරණය. ඔබ දන්නවා වෙළඳ සේවා ක්‍රිකට් සංගමය කියන්නේ මේ රට තුල ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය හැරුණාම ඊළඟට වැඩියෙන්ම තරඟාවලි පවත්වන විශේෂයෙන් වෙළඳ අංශයේ තරඟාවලි පවත්වන ක්‍රිකට් ක්‍රීඩකයන් රැකියා කරන දේශීය මට්ටමින් මෙන්නම ජාත්‍යන්තර මට්ටමේ ක්‍රිකට් ක්‍රීඩකයන් පවා රැකියා කරන අයට ක්‍රිකට් ක්‍රීඩා තරඟාවලි වැඩි ප්‍රමාණයක් මෙහෙයවන්නේ පවත්වන්නේ වෙළඳ සේවා ක්‍රිකට් සංගමය මගින්. ඒ වගේම ක්‍රිකට් තරඟ පවත්වන පමණක් නෙවෙයි වෙළඳ සේවා ක්‍රිකට් සංගමයට කියන්නේ MCA ක්‍රිකට් ආයතනය සතුව ක්‍රිකට් ඇකඩමියක් ක්‍රිකට් අධ්‍යාපන ආයතනයක් පවා තියෙනවා. ඒ නිසා ක්‍රිකට් ක්‍රීඩකයින්ගේ තරඟ පමණක් නෙවෙයි ප්‍රධාන පෙළේ තරඟ පමණක් නෙවෙයි ක්‍රිකට් පුහුණුව සඳහා කොළඹ 7 පිහිටි විශේෂ ස්ථානයක් තමයි වෙළඳ සේවා ක්‍රිකට් සංගම මූලස්ථානය කියන්නේ. ඉතින් මේ පරිශ්‍රයේ අද පැවැත්වෙන්නේ මේ රාත්‍රී ක්‍රිකට් ක්‍රීඩාවට වැඩි නැඹුරුවක් දක්වනකොට පුහුණුව සඳහා ක්‍රිකට් ක්‍රීඩකයින්ට අවස්ථාව පහසුව ලැබෙනවා රාත්‍රී ක්‍රිකට් ක්‍රීඩාව පුහුණු වෙන්න. ඉතින් වෙළඳ සේවා ක්‍රිකට් සංගමය යනු තීරණය කොට තිබෙනවා රාත්‍රී ක්‍රිකට් පුහුණුව සඳහා මේ ආයතනයේ පහසුකම් සලසන්න ඕනේ කියන කාරණය. ඉතින් ඒ අනුව අද මෙම පරිශ්‍රයේදී රාත්‍රී ක්‍රිකට් පුහුණුව සඳහා සයිඩ් විකට්ස් කියන්නේ පැති විකට් එකක් කියන්නේ ක්‍රීඩාංගන පරිශ්‍රයේම පැති විකට්ටුවක් පුහුණුව සඳහා විවෘත වෙනවා. වෙළඳ සේවා ක්‍රිකට් සංගමේ සභාපති නලින් වික්‍රමසිංහ මහතා ඇතුළු විධායක කමිටුවත් ඒ වගේම කාර්ය මණ්ඩලයේත් සහයෝගය ඇතිව අද සිට ඕනෑම ක්‍රීඩකයෙකුට රාත්‍රී ක්‍රිකට් පුහුණුව සඳහා මේ ස්ථානයේ අවස්ථාව සැලසී තිබෙනවා. ඉතින් මෙම ඓතිහාසික මොහොත මේ අවස්ථාව ඒ කියන්නේ මේ ෆ්ලඩ් ලයිට්ස් පුහුණුව සඳහා තිබෙන විදුලි ආලෝකය විවෘත කිරීමේ උළෙල තවත් පැයකින් පමණ මේ ස්ථානයේදී ආරම්භ වෙනවා. එම කටයුතු සඳහා අද පැමිණෙන්නේ විශේෂ පුද්ගලයෙක්. ඔබ ඉතාමත් ආදරය කරන කෙනෙක්. ඔහු තමයි ප්‍රථම ටෙස්ට් තරගයේ ක්‍රීඩා කළ ඒ වගේම ප්‍රවීණ ක්‍රිකට් ක්‍රීඩකයෙක්. ඒ වගේම අන්තර්ජාතික ක්‍රිකට් සමළුවේ ICC තරඟ තීරකවරුන්ගේ ප්‍රධානියා ප්‍රධාන තරඟ තීරක රංජන් මඩුගල්ලේ මහතා විසින් තමයි අද මේ ස්ථානයේ විදුලි ආලෝකය විවෘත කරන්නේ ක්‍රිකට් පුහුණුව සඳහා. ඒ අනුව ඔබට ක්‍රිකට් තරඟ පුහුණුව සඳහා අද සිට මේ ස්ථානට පැමිණෙන්න පුළුවන්. ඉතින් මේ සම්බන්ධ විශේෂ උත්සවයක් පැවැත්වෙනවා. මේ සම්බන්ධව පැවැත්වෙන විශේෂ උත්සවය මෙම විදුලි ආලෝකය විවෘත කිරීමත් සමග පැවැත්වෙන්නේ. ඒ සම්බන්ධ සියලු තොරතුරු අපි ඔබට ඉදිරියේදී ගෙනෙන්න බලාපොරොත්තු වෙන මේ වීඩියෝ එක තුලින් මේ ස්ථානයේ පිටා තිබෙන්නේ මාගේ දකුණු අත පැත්තේ ඉතාමත් ආසන්නයේම තියෙන ස්ථානය තමයි ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය. ඊට ආසන්නව තමයි මේ ස්ථානයේ පිටා තිබෙන්නේ කොළඹ 7 ප්‍රදේශයේ. යලිත් කිව්වොත් මේ ස්ථානය ඔබ කවුරුත් දන්නවා. නමුත් නොදන්න සමහරුන්ට දැනගන්නට පුළුවන් කොළඹ 7 පිහිටි වෙළඳ සේවා ක්‍රිකට් සංගම මූලස්ථානය කියන්නේ මර්කන්ටයිල් ක්‍රිකට් ඇසෝසියේෂන් MCA ක්‍රිකට් ග්‍රවුන්ඩ් එක. ඉතින් යලිත් කියන්නේ අද සිට ඔබට අවස්ථාව ලැබෙනවා මේ
පැමිණ රාත්‍රී පුහුණු කටයුතු කිරීමට ඔබට පේනවා ඇති මා පිටුපසින් දැන් මේ සම්පූර්ණ සංවිධානය කරලා තියෙන සැලසුම් කරලා තියෙන්නේ මේ විවෘත කිරීමේ උළෙල තවත් පැයකින් පමණ ආරම්භ වීමට නියමිතයි. මේ සම්බන්ධ සියලු දසුන් අපි ඔබට නැරඹීමට සලස්වනවා. තවත් කිව යුතු කාරණයක් තමයි මේ රංජන් මඩුගල්ල මහතා විසින් මෙම පුහුණු කටයුතු සඳහා අදාළ විදුලි ආලෝක විවෘත කිරීමත් සමග ඉන්පසුව පැවැත්වෙන උත්සවයකදී ඔහුට උපහාරයක් වශයෙන් රංජන් මඩුගල්ලගේ ක්‍රිකට් පිළිබඳ සේවාවට උපහාරයක් වශයෙන් ඔහුගේ පින්තූරයක් විශේෂ ඡායාරූපයක් නිරාවරණය කිරීමත් සිදු වෙනවා. ඒ පිළිබඳ තොරතුරුත් ඔබට දැකගත හැකි. මේ ඔබට දැකගත හැකි වන්නේ රංජන් මඩුගල්ලේ මහතා විසින් මෙම පුහුණු ස්ථානයේ මෙම පුහුණු මධ්‍යස්ථානයේ විදුලි ආලෝකය විවෘත කරන ආකාරය. ඉන්පසු රංජන් මඩුගල්ලේ මහතා විසින් මෙම බැති විකට්ටුවේ පන්දුවට පහර දීමේ විශේෂාංගයකටත් එක්වීමට නියමිතයි. ඔබ දැන් මේ දකින්නේ මෙම පුහුණු මධ්‍යස්ථානයේ ප්‍රථම පන්දුවට මුහුණ දෙමින් පිටිකරණය දෙන අවස්ථාව රංජන් මඩුගල්ලේ විසින්. So I have the pleasant task of Deshabandhu Ranjan Sedarak Madugalle was born on 22nd and moved to Royal College, Colombo, were looking down the barrel, following on. But the Thomians, the ninth wicket pair, -CC. He made his debut for his country in Test against England in 1982 at the Pisara Oval. He made 65 runs after the Sri Lanka top order surrendered. He was associated in a very... Most of us, most of the past presidents, and they wanted to start this, and because of certain reasons beyond their control, and in fact my control, we started this project 4 years ago. I also had to face a lot of practical difficulties because this is a long-standing requirement, outstanding requirement.
Now we have today fulfilled that requirement. Because I can remember before I joined the present company, I was a senior banker. And I retired after working there for 38 long years. And during that period, I had to play a dual role as the General Secretary of the Sports Club and also the Cricket Secretary. And it was my duty to arrange cricket practices. So, always we have to start the cricket practices at 4 o'clock in the evening. So for that purpose, everybody will have to leave the office by 3 o'clock. Being the cricket secretary, I can remember the tough time, the daunting task ahead, and the way I had to arrange cricket practices. Most of the branch managers, heads of the departments, had fought with me. And because the players had to leave their officers halfway through, leaving aside part of their duties. That day, I was thinking about whether if we have the opportunity of having our practice sessions in the night under lights, what a good thing we should have. And after that, I had the opportunity of joining the EXCO in 2007 and getting some experience in the executive committee. I put it across this proposal to the EXCO executive committee about 5-6 years ago, and fortunately the EXCO gave me the green light, and we started that project long time ago. We had some issues. We had to face certain difficulties, and also the country's situation and the crisis situations also against us. Subsequently, today it was successful. We started the project. මේ ඔබ දකින්නේ රංජන් මඩුගල්ලේ මහතා විසින් ඔහුගේ විශේෂ ඡායාරූපය වෙළඳ සේවා ක්‍රිකට් සංගමේ සභාපති නලින් වික්‍රමසිංහ මහතාගේ සහභාගීත්වයත් ඇතිව දැන් මේ රංජන් මඩුගල්ලේ මහතා විසින් ඔහුගේ පින්තූරය නිරාවරණය කරන ආකාරයයි ඔබ මේ දකින්නේ. ඒ වගේම මීට පෙරත් මේ ස්ථානයේ ඔබට පේනවා ඇති මෙරට ක්‍රිකට් ක්‍රීඩාවට විශේෂ සේවාවක් කළ ක්‍රිකට් ක්‍රීඩකයින්ගේ පින්තූර පෙළක් නිරාවරණය කොට තිබෙනවා. To be in your midst today to open the new floodlights that was commissioned at 7:06. I was specifically told that that's the NAGAP time. So I shouldn't go to that before or just after. So hopefully I stuck to that. I must say that I have been humbled beyond belief and totally surprised to find that my photograph has been unveiled as a legend. I'm not really sure whether I'm a legend or a legend in a lunchbox, but I'll take it nevertheless because it's an ultimate honor that I cannot even describe in words. So thank you for all the members of the Mercantile Cricket Association for honoring me the way you have. When my friend and colleague and my teammate Damini Vikramsinghe inquired from me whether I'm available to inaugurate the floodlights on the 1st of February, I was hoping that I would not be called away on duty because this ground has a special place in my heart. There were two things that your president wanted me to do when attending this ceremony. One was to wear a blazer and the other was to speak for 2 minutes. The first was promptly rejected because I don't wear blazers unless I have to go for a toss. The second, because I didn't wear a blazer, I'll speak for more than 2 minutes. So that's the trade-off. You being a banker, I'm sure you like that proposition. I'd just like to tell you why this place is very special for me. I first walked into this ground in 1971 January. I think lots of people are not even born, especially the gentleman on my right. You'd wonder why. I was 11 years old and my father was a government servant and the quarters he got was 110 Pond 3 Vijayram, which is
There are 10 houses there, and ours was the house in the middle. And the only buildings of any note at that time around this area was the Vipassana Bhavana Center and the JC Secretariat, which is where now the international school is. And the only other option we had to even play was this ground, the NCA ground. And in the good old days, all what we had to do was jump over the fence and come and play cricket here. The ground was new, even the fiddly was new, but the committee at that time allowed these 10 or 12 young boys to come and play cricket here. And since Tiron brought this topic of a royal tournament, which I generally don't harp on, one of my cricketing partners or colleagues was Madugalle.